වාසනාවන්ත දවසක් වේවා ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ රසම රසට බටු බැදුමක් හදාගන්න විදිහ. මඩු කරවලක් දාලා තමයි මේ බටු බැදුම හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මෙතන පොඩි ප්‍රමාණයක බටු තමයි අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ මඩු කරවල. මඩු කරවල ටික මම පොඩි කොටු කෑලි වලට කපාගෙන තියෙනවා. ඒ වගේම මම මේ ටික මුලින්ම තඹ ගන්නවා. තඹ ගන්න ඇති වෙන වතුර දාලා තියෙන්නේ ලුණු දාන්න එපා. මඩු කරවල කෑලි ටික මම වතුරට දාලා ඊට පස්සේ මේක පියනෙන් වහලා මම තඹ ගන්නවා. ඉතින් මේ විදිහට තඹ ගත්තාම ඔයාලට බැදුමට වතුර දාන්නේ නැතුව හරි රසට බැදුම ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ගත්තු බටු ටික මම හොඳට සෝදලා අරගෙන තියෙන්නේ. බටු වල නැට්ට කපලා මම මෙන්න මේ ක්‍රමයට තමයි කපාගන්නේ. දිග අතට තමයි බටු ටික කපාගන්නේ. පණුව ඉන්නවද බලලා ඔයාලා බටු ටික හරියටම කපා ගන්න. කපාගත්තු බටු ටික මම වෙනමම බෝල් එකකට දා ගන්නවා. ඊට පස්සේ රතු මිරිස් කුඩු තේ හැඳි එකකුත් කෑලි මිරිස් තේ හැඳි භාගයකුත් දාලා මේ ටික ඉක්මනටම හොඳට අනා ගන්නවා. ඉතින් බටු වල කහට පිපෙන්න කලින් අපි මේ ටික හොඳට අනා ගන්න ඕනේ. ඒ ටික අනලා පැත්තකින් තියලා මම ඊට පස්සේ තැම්බෙන්න තිබ්බ කරවල ටිකේ වතුර පෙරා ගන්නවා. කරවල ටික තඹන්න කලින් කරවල ටික හොඳට සෝදලා තඹ ගත්තොත් එහෙම තැම්බුවට පස්සේ වතුර පෙරලා එකපාරක් සෝදලා ඔයාලට ගන්න පුළුවන්. මේ පෑන් එක ලිපේ තියලා තියෙන අඩු ගින්දරේ මම ඒකට පොල් තෙල් මේස හැඳි එකක් දා ගන්නවා. ඒ වගේම තලාගත්තු සුදු ලුණු ටිකක් දා ගන්නවා. මම මේ තෙල් එකටත් කෑලි මිරිස් පොඩ්ඩක් දා ගන්නවා. කෑලි මිරිස් ටිකක් තෙලේ බැදුනහම අපිට මේක රසට ගන්න පුළුවන්. කහ කුඩු ටිකක් 3-5 කුඩු ටිකක් මම මේ තෙල් එකටම දා ගන්නවා. ඒ ටිකක් බැදුනට පස්සේ තමයි මම ලුණු කරපිංචා අමු මිරිස් ටිකක් එකතු කරගන්නේ. ලුණු දාගන්න එපා මේ වෙලාවේදී. කරපිංචා අමු මිරිස් ටික තප්පර 30ක් විතර තෙලේ බැදෙන්න දෙන්න. ඊට පස්සේ කරවල ටික එකතු කරගන්න ඕනේ. ගින්දර තියෙන්නේ මෙන්න මේ ප්‍රමාණය ඔයාලට පේනවා ඇති. කරවල ටික හොඳට කලවම් කරලා පියනෙන් වහලා විනාඩි 4ක් විතර මං උයා ගන්නවා. අඩියට අල්ලන්න දෙන්නේ නැතුව අඩු ගින්දරේ තියාගෙන උයා ගන්න. ඉතින් මේ තියෙන්නේ විනාඩි 4කට පස්සේ මම දැන් බටු ටික එකතු කර ගන්නවා. බටු ටික එකතු කළාට පස්සේ හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි බටු තිබ්බ භාජනයේටම වතුර මේස හැඳි 3ක් විතර එකතු කරලා ඒකේ තියෙන මිරිස් 3-5 ටික දිය කරගෙන අපි මේ බටු එකටම එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් සැරින් සැරේ බටු මාළුව හැඳි ගන්න. බටු ටික තැම්බෙනකන් ඔයාලා මේක ලිපේ තියාගන්න. කරවල ගැන වද වෙන්න හිතන්න ඕනේ නැහැ. මොකද කරවල ටික අපි හොඳට තම්බලා අරගෙන තියෙන්නේ. ඒ විදිහට තම්බලා ගත්තේ නැත්නම් සමහර වෙලාවට කරවල මේ වගේ බටු බැදුමක් එක්ක හදපුවාම කරවල අමුයි බටු ටික හොඳටම තැම්බිලා දිය වෙලා යනවා. ඉතින් මේ ක්‍රමයට ඔයාලා අනිවාර්යයෙන්ම හදන්න. මඩු කරවල වල හොඳටම ලුණු තියෙන නිසා මම ලුණු එකතු කළේ නැහැ. මගේ බටු බැදුමට හොඳටම ලුණු ඇති. ඉතින් බටු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේදී මේක ලිපෙන් බා ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ක්‍රමයට බටු හදලා බලන්න. හරිම රසයි. බිත්තරයක් තඹ ගත්තොත් එහෙම වෙන මුකුත් කරි වර්ග හදන්න ඕනේ නැහැ. මේ රෙසිපිය මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම බුදු සරණයි.